Welcome to EPL channel. Unauthorized item. Remove වෙච්ච watch එකක් item එකක්. ඉතින් මේවා unauthorized කියලා දැනගන්නේ කෙලින්ම brand එකක් නිසා තමයි. ඉතින් මේ brand එකත් famous නෑ අපි දන්න brand එකක්. හැබැයි ඒකට unauthorized විදියට remove වෙනවා. මේකේ awareness එකක් build up කරනවා. ඒක තමයි දිගට කරන් යන්නේ. හැමදාම කියන්නේත් ඒක. Facebook එකේ ගියොත් EPL group එකේ #awareness is the key කියලා බැලුවොත් ඕන තරම් items තියෙනවා මේ සම්මතිය ගැන දැනුවත් වෙන්න. ඊට අමතරව මේ වගේ තියෙනවා නම් description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com ඒ address එකට එවන් මේ වගේ items එතකොට අපිට share කරගන්න හැකියාව තියෙනවා. Why do we have to remove your listing? Because if you follow counterfeit item policy, we allow counterfeit replicas or unauthorized කිසි දෙයක් දාන්න බෑ replicas ගැන තමයි කතා කරලා තියෙන්නේ. ඉතින් මේක sports men's watch multifunction waterproof digital watchman wrist watch white විදිහට තමයි දාලා තියෙන්නේ unauthorized විදිහට දැනගන්නේ counterfeit විදිහට දැනගන්නේ ඒක brand එක mention කරලා තියෙන නිසා. මොකද මේ brand එක සන්ඩා කියලා තමයි තියෙන්නේ. ඉතින් සන්ඩා official store කියලා තියෙනවා. top brand එකක් විදිහට දැනගෙනක් තියෙනවා. ඉතින් මේක කරන්න කලින් මම දැන් ඇහුවේ නැත්තේ ඇයි කියලා. ඇහුවා නම් ඇත්තට මේ brand එකකට කරන්නත් හැකියාව ලැබේ. right ඉතින් යාම මේ eBay එක දකිනවා නම් මේක මෙහෙමයි කියලා ඊට අමතරව මීට තියෙන replica තියෙන්නත් පුළුවන්. ඉතින් මේ හැම එකම පොඩ search කරනවා නම් ගොඩක් වැදගත්. මොකද ඔයාලට දිගටම මේක sell කරන්න අවශ්‍ය නිසා ඊට අමතරව උසාවි විනියෝගයෙන් වැළකීත් අපි කරන්න නම් මේව ගැන හැම එකම දැනගත යුතු නිසා. ඉතින් list එකට දාගන්න මේ වගේ දේවල් මේ ගොඩක් වැදගත්. top brand එකකිනුත් එනවා කියන්නේ පොඩ්ඩක් එක search කරනවා. top brand එකේ ඉන්න කෙනාගේ මේ ඇත්තම brand එක නම් කිසි ප්‍රශ්නයක් නෝට කරගෙන යන්න පුළුවන් හරියටම ඇහුවනම්. උසාවිනියෝ වෙන්නෙත් නැහැ. right add list එකට දාගන්න add to the list. බොහොම safe sell කරන්න, පරිස්සමෙන් sell කරන්න. Good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPL Hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න ඔබට chance. Now the very best. Bring more to Sri Lanka. Happy selling.